Hi friends, මම අදත් ආවා ඔයාලට වැදගත් වෙයි කියලා හිතන අලුත් වීඩියෝ එකක් අරගෙන මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපි ගන්න ෆොටෝ එකක ක්වොලිටි එකට කිසිම හානියක් නොවි ඒ ෆොටෝ එක high quality ෆොටෝ එකක් විදියට කොහොමද එඩිට් කරගන්න කියලා. අපි බලමු කොහොමද වීඩියෝ එක කියලා. මුලින්ම කියන්න මම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම දාන මේ වගේ වීඩියෝස් ලේසියෙන් බලා ගන්න පුළුවන්. අපි යමු වීඩියෝ එකට. මම දැනටමත් මේ Snapseed කියන අපි දැන් භාවිත කරන app එක download කරලා තියෙන්නේ. ඔයාලා මේ විදිහට Play Store එකට ගිහිල්ලා Snapseed download කරගන්න. මම update කරලා නැති හින්දා මෙතනින් update කරගන්න app එක. මේ විදිහට app එක download කරගත්තට පස්සේ app එකේ dashboard එක මේ විදිහට එනවා plus mark එකක් එක්ක. ඒ plus mark එක touch කරාට පස්සේ අපිට පුළුවන් gallery එකට ගිහිල්ලා අපිට ඕන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේකේ තියෙනවා style tools export කියලා යටින් ෆන්ක්ෂන් තුනක්. ඒ වගේම උඩ තියෙන open කියලා. ඒ open කියන එකෙන් තමයි අපිට මේක ඇතුළේම ඕන නම් අපිට වෙන ෆොටෝ එකකට මාරු වෙන්න පුළුවන්. වෙන ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ වගේ style කියන එකේ අපිට යටින් තියලා තියෙනවා අපිට edit කරගන්න ලේසි වෙන්න pack එකක්. මේ වගේ tools එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් tools ගොඩක් තියෙනවා. මම එක එක tools විස්තර කරන්න. මේක image details වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් image details වල දැනටමත් අපිට පෙන්නන ෆොටෝ එකේ size එක megabyte 2.9 එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන් ෆොටෝ එක edit කරාට පස්සේ size එක වෙනස් වෙලාද කියලා. ඊළඟට මේ එහා පැත්තේ තියෙන ෆන්ක්ෂන් එක වල පෙන්නනවා තියෙනවා undo redo මේ අපි කරන edit එකින් එක layers විදිහට වෙන වෙලා බලා ගන්න පුළුවන්. ඉස්සරහට මම වීඩියෝ එක කරන් යනකොට ඔයාලට ඒ ටික වෙන වෙනම බලා ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු මේ tools වල තියෙන පළවෙනි එක tune. අපි tune එකකින් බලමු මොනවද තියෙන්නේ කියලා. tune එකේ තියෙන brightness, contrast, saturation, ambience, highlight, shadow, vermith. ඒ වගේ categories වලට වෙන් කරලා තියෙන මේ photo editing tools ටික වෙන වෙනම colors අඩු වැඩි කරගන්න තියෙනවා. ඊළඟ කොටස details වලින් අපිට පුළුවන් ෆොටෝ එකේ blur වෙන්න ඕන තැන් blur කරගන්න. මේ විදිහට edit වෙන ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේ curves කියන කොටසත් තියෙන්නේ ෆොටෝ එකේ colors අඩු වැඩි කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ෆොටෝ එකේ colors අඩු වැඩි වෙනවා. ඊළඟ එක white balance. අපිට white balance එක අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන්. red, green, blue වගේ ඒ කොටස් වලට මොන විදිහට හදා ගන්නත් පුළුවන්. නැත්නම් අපිට auto දීලා ෆොටෝ එකට හරියන විදිහට app එකෙන් තෝරන විදිහට මේකේ white balance හදා ගන්නත් පුළුවන්. ඊළඟ එක crop එකෙන් අපිට පුළුවන් ඕන ගානට ෆොටෝ එක crop කරගන්න. මේකේ sizes දීලා තියෙනවා. ඒ sizes වලට ඕන නම් අපිට crop කරගන්නත් පුළුවන්. ඊළඟ කොටස rotate. අපිට rotate එකෙන් පුළුවන් ෆොටෝ එක ඕන විදිහට හරව ගන්න. ෆොටෝ එක flip කරගන්නත් පුළුවන්. ඊළඟ කොටස perspective එකෙන් තියෙන්නේ අපිට ෆොටෝ එක පොඩි angle එකකට හරව ගන්න ඕන නම් උඩට පල්ලයට හරව ගන්න ඕන නම් මේ විදිහට ෆොටෝ එක ඇදලා වගේ හරව ගන්න පුළුවන් මේකෙන්. ඊළඟ කොටස expand එකෙන් වෙන්නේ ෆොටෝ එක crop වෙලා තියෙන ප්‍රමාණයට වඩා ඒ නැත්නම් අපිට ෆොටෝ එක capture වෙලා තියෙන ප්‍රමාණයට වඩා ප්‍රමාණය පොඩ්ඩක් විශාල කරගන්න ඕනේ නම් ඒ කියන්නේ ඊට වඩා පරාසයක් අපිට ඕනේ නම් මේකෙන් අපිට වැඩි කරලා ගන්න පුළුවන්. මේකෙන් පෙන්වන විදිහට තමයි හැබැයි වැඩි වෙන්නේ. ඊළඟ එක selective එකෙන් තියෙන්නේ අපි select කරන තැනක් ඒ select කරපු තැන colors අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟ කොටස brush එකෙනුත් තියෙන්නේ අපිට අවශ්‍ය තැනක brush කරලා colors අඩු වැඩි කරගන්න brush tool එකක් විදිහට ඒකේ තියෙනවා. brush tools වෙනස් කරගන්නත් පුළුවන්. health කියන එකෙන් වෙන්නේ අපේ මොකක් හරි පැල්ලමක් තියෙනවා නම් ලපයක් තියෙනවා නම් අපිට අවශ්‍ය තැනක් තියෙනවා නම් ෆොටෝ එකේ පොඩි තැනක් වෙනස් වෙන්න ඕනේ කියලා එතන අපිට ඕන zoom කරලා මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. එතන ටච් කරාට පස්සේ වටේ තියෙන background එකත් එක්ක එතන වෙනස් වෙනවා. අපිට patch එකක් වගේ තියෙනවා නම් මකා ගන්න ලේසි. background එක තනි පාටක් තියෙනවා නම් ගොඩක්ම ලේසි මේක කරන්න. ඊළඟ එක HDR escape එකෙන් පුළුවන් අපිට ෆොටෝ එක HDR විදිහට හදාගන්න. ඊළඟ එක glow එකෙන් වෙන්නේ ෆොටෝ එක glow කරගන්න එක. මේ විදිහට දීලා තියෙන ඒවෙන් අපි කැමති එකක් දාගන්න පුළුවන්. ඊළඟ එක tonal contrast එකෙන් අපිට පුළුවන් මේ contrast වෙනස් කරගන්න අපිට අවශ්‍ය විදිහට. ඊළඟ එක drama එකෙන් දීලා තියෙන අපිට color effects ටික. ඊළඟ එක
වින්ටේජ් එකකින් තියෙන කලර් ඉෆෙක්ට්ස් ටික ඊළඟට ග්‍රේන් ෆිල්ම් එකකිනුත් අපිට මේ විදිහට ඉෆෙක්ට්ස් ටිකක් බලා ගන්න පුළුවන්. ඊළඟ එක රෙට්‍රෝලස් එකකිනුත් අපිට මේ විදිහට ඉෆෙක්ට්ස් දාලා වෙනස් කරගන්න පුළුවන්. අපිට දීලා තියෙන ඉෆෙක්ට්ස් ටිකක් තියෙනවා ඒ වෙන. ඊළඟ එක ග්‍රැන්ජ් එකකිනුත් අපිට මේ විදිහට දීලා තියෙන ඉෆෙක්ට්ස් වෙනස් කරගන්න පුළුවන් මේකේ තියෙන ෆන්ක්ෂන් වල හැටියට. ඊළඟ එක black and white ඔයාලට බලා ගන්න පුළුවන් black white mix කරපු මේ වගේ ඉෆෙක්ට්ස් ටිකක් දීලා තියෙනවා. ඒ එකිනෙකට ඒ ඉෆෙක්ට්ස් වෙනස් අපිට කැමති එකක් දා ගන්න පුළුවන්. ඊළඟ එක noise එකකිනුත් මේ වගේ කලර්ස් වෙනස් කරගන්න පුළුවන් ෆොටෝ එකේ. ඊළඟ එක portrait මේ portrait head pose කියන දෙකෙන්ම වෙන්නේ අපේ ෆොටෝ එකේ අපිව හඳුනා ගන්නවා. ඒ කියන්නේ පුද්ගලයෙක් ඉන්නවා නම් ඒ පුද්ගලයාගේ මූණ හඳුනා ගන්න එක මගේ ෆොටෝ එකේ මූණ පේන්නේ නැති හින්දා මේකෙදි මේගොල්ලන් මූණ හඳුනා ගන්න බෑ කියලා පෙන්නනවා. ඊළඟ එක lens blur අපිට මේ lens blur එකෙන් බලා ගන්න පුළුවන් අපිට background එක අපිට අවශ්‍ය ප්‍රමාණයට blur කරගන්න පුළුවන්. හැබැයි මේකෙදි ෆොටෝ එකේ අපිව වෙනස් වෙන් කරලා හඳුනාගන්නේ නෑ. ඒ හින්දා අපිට මෙන්න මේ වගේ දීලා තියෙන හැඩ වලින් තමයි blur කරගන්න වෙන්නේ. ඒකේ tools තියෙනවා. ඒ tools වලින් අපිට blur strength එකකින් හදා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් ෆොටෝ එක මේ විදිහට edit කරනකොට. ඊළඟ එක විග්නේට් එකෙන් අපිට පුළුවන් අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ෆොටෝ එකේ වටේට විග්නේට් වෙනවා. විග්නේට් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟ එක ඩබල් එක්ස්පෝෂර් එකෙන් පුළුවන් අපිට ෆොටෝ එකක් මේකට බට් කරගන්න. නැත්නම් මේ විදිහට ෆොටෝ එක ඇඩ් කරලා ඒක ෆොටෝ එකට වැටෙන්න ඕනේ කියලා අපිට මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ෆොටෝ එක කොහොමද පේන්න ඕනේ කියලා මේකෙන් එක වෝටර්මාක් එකක් විදිහටද නැත්නම් ෆොටෝ එකටම වැටෙන්න ඕන විදිහට පේන්න ඕනද කියලා මේකෙන් පේන්න ඕන ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. අපිට මේ විදිහට ටෙක්ස්ට් ටූල් එක අරන් භාවිතා කරලා අපේ කැමති ටෙක්ස්ට් එකක් මේකට දාගන්නත් පුළුවන්. මේ වගේ ටෙක්ස්ට් ස්ටයිල් එකක් අපිට දීලා තියෙනවා. ටෙක්ස්ට් කලර් එක වෙනස් කරගන්නත් පුළුවන් මේකෙන්. ටෙක්ස්ට් එක කොහොමද පේන්න ඕනේ පේන එක අඩු වැඩි කරගන්න පුළුවන්. වෝටර්මාක් එකක් විදිහට නැත්නම් ටෙක්ස්ට් එක පේන්න ඕනද කියලා අපිට දාගන්න පුළුවන්. ඊළඟ එක ෆ්‍රේම් එකත් අපිට මේ විදිහට මේකේ දීලා තියෙන ෆ්‍රේම්ස් භාවිතා කරලා ලස්සන ෆ්‍රේම් එකක් දාගන්න පුළුවන් ෆොටෝ එකට. අපි බලමු මේ ටූල්ස් භාවිතා කරලා කොහොමද ලේසි ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා. මම ටූල්ස් ගොඩක් අඩුවෙන් භාවිතා කරලා මේක කරන්න දන්නේ. මේකේ ලේයර්ස් භාවිතා කරලා ලේයර්ස් වලින් මැකෙන්න ඕනේ තැන් නොකලා මම ෆොටෝ එක එඩිට් කරන්න try කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේකෙන් ලේසියෙන් ෆොටෝ එකක් එඩිට් කරන්න කියලා. ඒ වගේම මේකේ size එක ෆොටෝ quality එක අඩු වෙලාද වැඩි වෙලාද කියලා බලා ගන්නත් පුළුවන්. අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න.
මම හිතනවා ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. දැන් ලංකාවේ තියෙන සිටුේෂන් එක අඩු වුණ ගමන්ම මොබයිල් ෆෝන් අන්බොක්සිං වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි ඒක. අනිවාර්යෙන්ම ඉස්සරහට එන වීඩියෝස් ගොඩක් වැදගත් වෙනවා. ඔයාලා අනිවාර්යෙන්ම මාව subscribe කරලා bell icon එක click කරලා තියන්න. ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝස් ඉස්සරහට බලා ගන්න පුළුවන්.